සියලු දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා ටෙක්ජිනස් LK YouTube channel එකට. ඉතින් සාමාන්‍යයෙන් අපි earphone එකක් එහෙම නැත්නම් headphone එකක් තෝරගද්දී අපි හැමෝම හොයන දෙයක් තමයි sound quality එක වගේම ඒකේ තියෙන සුව පහසුව. ඉතින් මේ හැමදේම එක්ක ගොඩක් අඩුවට ගන්න පුළුවන් earphone එකක් තමයි Xiaomi ලගේ Piston fresh version earphone එක. හොඳයි එහෙනම් අද අපි කතා කරමු Xiaomi Piston fresh version එක ගැන. ඉතින් මුලින්ම මෙන්න මේ විදිහේ simple box එකක earphone එකේ photo එකත් එක්ක අපිට බලා ගන්න පුළුවන්. box එකේ ඉස්සරහින් one more design කියලා සඳහන් වෙනවා. ඉතින් මේ one more කියන්නේ Xiaomi company එකේම තවත් sub company එකක්. ඒ වගේම මේකේ අනිත් පැත්තේ MI logo එක වගේම දෙපැත්තේ සහ පිටිපස්සේ චීන සහ ඉංග්‍රීසි භාෂාව වලින් අපිට මේකේ specifications බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ box එක open කරගත්තට පස්සේ මුලින්ම මේකේ user manual එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ සම්පූර්ණ user manual එකම Chinese වලින් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට අපේ earphone එක මේ විදිහට බලා ගන්න පුළුවන්. එතනින් පස්සේ earphone එකට හම්බෙලා තියෙන earbuds ටික small, medium සහ large විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ earphone එක ගැන කතා කරොත් one more company එකේ නිර්මාණය වුණ නිසාම premium look එකක් අපිට මේ earphone එකෙන් බලා ගන්න පුළුවන් වගේම metal සහ TPE material තමයි මේක නිර්මාණය කරන්න භාවිත කරලා තියෙන්නේ. ඉතින් මේකේ 3.5mm jack එක සාමාන්‍ය විදිහටම අපිට බලා ගන්න පුළුවන් වගේම මේකේ තියෙන QR code එකෙන් original earphone එකක්ද කියලා අපිට verify කරගන්නත් පුළුවන්. ඊළඟට මේකේ control එක ගැන කතා කරොත් මේකට තියෙන quad remote control එකක්. ඉතින් එක බටන් එකක් විතරයි අපිට මේ earphone එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. නමුත් මේ බටන් එකට මේගොල්ලෝ options කීපයක්ම දීලා තියෙනවා. එකපාරක් press කරොත් play, pause කරගන්න පුළුවන්. දෙපාරක් press කරොත් next song එකට යන්න පුළුවන්. තුන් පාරක් press කරොත් preview song එකට යන්න පුළුවන් වගේම මේකෙන් call app උනත් answer කරන්න පුළුවන්. ඊළඟට මේකට ඇවිල්ලා තියෙන built-in mic එක ගැන කතා කරොත් earphone එකේ මුදලත් එක්ක ගොඩක් හොඳ තත්ත්වයක mic එකක් අපිට බලා ගන්නත් පුළුවන්. third generation dumping balance system එකත් එක්ක හැම දෙයක්ම balance වෙන විදිහට මේකේ sound quality එක හොඳ තත්ත්වයක තියෙනවා. ඒ වගේම මම කලින් කිව්වා වගේ earphone එකක් වුණාම ඒකේ සුව පහසුව ගොඩක්ම වැදගත් වෙනවා. ඉතින් මේකේ තියෙන වෙනස්ම හැඩයත් එක්ක කිසිම ප්‍රශ්නයක් නැතුව කන ඇතුළෙම රදව ගන්න පුළුවන් වගේම හොඳ පහසුවකුත් තියෙනවා. ඒ වගේම මේ earphone එක colors පහකින් අපිට මෙලදී ගන්න පුළුවන්. ඉතින් මේ earphone එක මට එව්වේ Gearbest එකෙන්. මේකේ link එක මම පල්ලා description එකේ වගේම comment section එකේ දාලා තියෙනවා. ඉතින් ඒ link එකෙන් ගිහිල්ලා ඔයගලන්ට මේක මෙලදී ගන්නත් පුළුවන්. ඉතින් මේ earphone එක ගැන ඕගොල්ලන්ගේ අදහස අනිවාර්යෙන් පල්ලා comment section එකෙන් comment කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඕගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. තාමත් අපේ YouTube channel එකට subscribe කරලා නැත්නම් YouTube එකට ගිහලා ටෙක්ජිනස් LK කියලා search කරලා අපේ channel එකට subscribe කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඊට හැපැත්තේ තියෙන පුංචි bell icon එක press කරොත් විතරයි අපි වීඩියෝ දාපු ගමන් ඉක්මනට ඕගොල්ලන්ට දැනගන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන අපේ social media මේ වගේ links ඔක්කොම පල්ලා description එකේ දාලා තියෙනවා. ඒවට ගිහිල්ලා like follow කරන්න අමතක කරන්න එපා. ඉතින් අද වීඩියෝත් එක එකතු වුණාට ඔයගලන්ට ගොඩක් ස්තුතියි. තවත් වීඩියෝකින් අපි ඉක්මනටම හම්බෙමු.